Hey, what's up guys? Welcome back to my channel. ඉතින් අද මම ඔයාලට පොඩ්ඩක් ඔයාලගේ conversation type එක ඔයාලගේ conversations improve කරගන්න පුංචි practice එකක් දෙනවා. ඉතින් අද කතා කරන්නේ මම restaurant එකකට ගිහිල්ලා කොහොමද අපි English වලින් කතා කරන්නේ. එහෙමත් නැත්නම් restaurant එකේදී අපිට කවුරු හරි කෙනෙක් ඇවිල්ලා serve කරනවානේ. එතන වැඩ කරන කෙනෙක් ඇවිල්ලා. ඉතින් මේ කෙනා අපිට serve කරනකොට ඇවිල්ලා මොනවා හරි English වචනයක් දාලා කතා කරත් එහෙමත් නැත්නම් මොනවා හරි English වලින් sentence එකක් කිව්වොත් ඔයාලට ඒක තේරුම් ගන්න බැරි වුණොත් ඒ වගේ අවස්ථාවලදී අපිට ඉංග්‍රීසි බැරුව ගොඩක් අපහසුතාවයට පත්වන අවස්ථාවන් තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවකට අපි හැමෝටම මුහුණ දෙන්න පුළුවන්. මොකද අපි හරි ආසයිනේ කන්න නේද? ඉතින් රෙස්ටොරන්ට් වලට යනවා හැම වෙලාවෙම වගේ. ඉතින් මේ වගේ අවස්ථාවකදී ඔයාලට ඉංග්‍රීසි ටිකක් දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත් වෙනවා. මොකද සාමාන්‍යයෙන් 5 star hotel එකකට එහෙමත් නැත්නම් හොඳ රෙස්ටොරන්ට් එකකට ගියාම අනිවාර්යෙන් ඔයාලට ඉංග්‍රීසි වලින් යම් කිසි හෝ වචනයක් ඇහෙනවම තමයි. ඉතින් මේ ලෙසන් එක මග හරින්න නැතුව ඔයාලා හැමෝම බලයි කියලා මම හිතනවා. මුලින්ම මම මෙන්න මෙහෙම කොන්ටෙක්ස්ට් එකක් තමයි ගන්නෙ. හිතන්න ඔයාලා හෝම් ඩෙලිවරි කරන්න යන්නේ. එහෙමත් නැත්නම් නෑ අපි මෙහෙම හිතමුකෝ. ඔයාලා පොඩි රිසර්වේෂන් එකක් දානවා. පොඩ්ඩක් ටේබල් එකක් බුක් කරනවා හොඳ රෙස්ටොරන්ට් එකකින්. ටේබල් එකක් බුක් කරනවා 4 දෙනෙක්ට. එතකොට ඔන්න ඔයාලා කතා කරනවා. hello ඊට පස්සේ ඒ කෙනා අහයි ඔයාලගෙන් how can I help you? How can I help you? කොහොමද මට ඔයාලට උදව් කරන්න පුළුවන්? How can I help you? ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් can I book a table for a party of 4 please? Can I book a table for a party of 4 please? ඔයාලා මෙතනදී කියන්නේ මට පුළුවන් ද ටේබල් එකක් බුක් කරන්න 4 දෙනෙක්ට. කරුණාකරලා මට පුළුවන් ද ටේබල් එකක් බුක් කරලා දෙන්න 4 දෙනෙක්ට. ඒ කියන්නේ ඒ ටේබල් එකේ මේස මේ පුටු 4ක් තියෙන්න ඕන. ඒ වගේ ටේබල් එකක් මට බුක් කරන්න කියලා කියනවා. හරි a party of 4 කියලා කියන්නේ a group of 4 4 දෙනෙකුගෙන් යුතු කණ්ඩායමකට මට ටේබල් එකක් බුක් කරන්න කියලා කියනවා. එහෙම නැත්නම් ඔයාලට අහන්න පුළුවන් can I make a reservation for a party of 4 please? Can I make a reservation for a party of 4 please? මට reservation එකක් දාන්න පුළුවන්ද? මට මේ time එකක් මෙහෙම book කරගන්න පුළුවන්ද? reservation එකක් දානවා කියලා කියන්නේ ඔයාලා book කරනවා කියලා කියන්නේ යම්කිසි දෙයක් වෙන් කරවා ගන්නවා reservation එකක් දානවා කියලා අපි කියනවා. එහෙනම් ඔයාලට අහන්න පුළුවන් can I make a reservation for a party of 4 please? 4 දෙනෙකුට කෑම කන්න මේසයක් ලෑස්ති කරන්න පුළුවන්ද කියලා ඔයාලා අහනවා. ඔයාලා එක්ක අහන්න ඕන make a reservation එහෙමත් නැත්නම් book a table. ටේබල් එකක් බුක් කරන්න එහෙමත් නැත්නම් make a reservation එකක් කරන්න වෙන් කරව ගන්න අවශ්‍ය නම් ඔයාලට මේ phrases තමා ගොඩක් වෙලාවට advanced English learner කෙනෙක් භාවිතා කරන phrases. ඒ වගේම මේවා ගොඩක් natives-ලා ඔයාලා ෆිල්ම් බලනවා නම් ගොඩක් වෙලාවට දැකලා ඇති මේ වගේ phrases ගොඩක්ම natives-ලා එදිනෙදා යාලා රෙස්ටොරන්ට් එකකට ගියාම එදිනෙදා ජීවිතේදී මේවා භාවිතා කරනවා නිතරම. හරි හිතන්න ඔයා එහෙම reservation එකක් කරන්නෙත් නැහැ කලින් ටේබල් එකක් බුක් කරන්නෙත් නැහැ කෙලින්ම රෙස්ටොරන්ට් එකට යනවා ගිහිල්ලා ඔයාලා වාඩි වුණාට පස්සේ ටේබල් එකෙන් අපිට සර්ව් කරන කෙනා සර්වන්ට් එනවා. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් can I have the menu please? Can I have the menu please? මට මෙනු එක බලන්න පුළුවන්ද? මට මෙනු එක දෙන්න පුළුවන්ද? ඊට පස්සේ ඔයාලා මෙනු එක බලනවා. ඊට පස්සේ හිතන්න ඔයාලා 4 දෙනෙක් එක්ක වගේ තමයි ගියේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් අහන්න අනිත් කෙනාගෙන් what are you getting? ඔයා මොනවද ගන්නෙ? What are you getting? What are you getting? ඔයා මොනවද ගන්නෙ? What are you getting? ඊට පස්සේ ඒ කෙනාට උත්තර දෙන්න පුළුවන් I will have මම ගන්නවා. I will have a submarine and a fried chicken. I will have a submarine and a fried chicken. මම submarine එකකුයි fried chicken එකකුයි ගන්නවා. ඊට පස්සේ ඒ කෙනාට ආපස්සට අරයගෙන් අහන්න පුළුවන් how about you? කොහොමද ඔයාට? ඔයා මොනවද ඕඩර් කරන්නේ? What do you order? කියලා අහනවට වඩා හොඳයි how about you? How about you? I will have මෙන්න මේවා. මම මෙන්න මේ දේවල් ගන්නවා. How about you? ඔයා කොහොමද? ඔයා මොනවද ඕඩර් කරන්නේ? How about you? මේවා හරි ලස්සන English phrases අර advanced phrases. ඒ නිසා මේව මතක තියාගන්න කොහේ හරි note down කරලා ඔයාලා මොන හරි වෙන වැඩක ඉන්න වෙලාවට හරි ඔයාලට පුළුවන් චුට්ටක් මේ phrase එක ගත්තා. එකපාරක් කියවුව පොඩක් මතකේ දාගත්තා. ඔය විදිහට practice කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔය සමහර restaurants වල එක එක දවසට specials තියෙනවානේ. මොනවාද specials කියලා කියන්නේ? special එකක් කියලා කියනවා. කියන්නේ සමහර restaurants වල වෙනම special menu තියෙනවා නේද? special meal එකක් ඒකේ වෙන් කරලා තියෙනවා. දැන් ඔය වස්ති රෙස්ටොරන්ට් එකේ එහෙම නේද? එයාලගේ ඔය ස්පෙෂල් මෙනුස් තියෙනවා. දැන් ඒකනේ මේ දවස්වල ට්‍රෙන්ඩ් එක එකයි මම ඒක උදාහරණයකට ගත්තේ. ඊට පස්සේ අපි තව ගත්තොත් එක එක රෙස්ටොරන්ට්ස් වල වෙන වෙනම ස්පෙෂල් මීල්ස් තියෙනවා. ඒකට මේ ස්පෙෂල් එකක් ස්පෙෂල්ස් කියලා කියන්නේ a dish available on a particular day.
a dish available on a particular day. මේ dish එක particular day එක්තරා විශේෂිත දවසකට විතරයි සර්ව් කරන්නේ. සමහර වෙලාවට සමහර හොටෙල්ස් වල ඔය high tea වගේ තියෙන ස්ථානවල ඉරිදා මෙන්න මේ වෙලාවෙ ඉඳන් මෙන්න මේ වෙලාව වෙනකන් කොච්චර ඒ high tea buffet එකෙන් කෑවත් මෙන්න මේ ගානයි කියලා කියනවා. එතන එතකොට අන්න ඒ වගේ තැන්වල එක ස්පෙෂල් එකක් නේද? හරි ස්පෙෂල්. ඊට පස්සේ අපිට අහන්න පුළුවන් ඕක මේ වේටර්ගෙන් මේ රෙස්ටොරන්ට් එකේ ඉන්න අපිට කවුරු හරි සර්ව් කරන කෙනා වේටර් හෝ සර්වන්ට් හෝ කවුරු හරි අපිට එයාගෙන් අහන්න පුළුවන් do you have any specials? ඔයාලා ගාව මොන හරි ස්පෙෂල්ස් තියෙනවද? ඒ කියන්නේ අද දවසේ ඔයාලගේ රෙස්ටොරන්ට් එකෙන් ඔෆර් කරන මොන හරි ස්පෙෂල් මීල්ස් තියෙනවද? Do you have any specials? ඔයාලට මොන හරි ස්පෙෂල්ස් තියෙනවද? දැන් ඔයාලට රෙස්ටොරන්ට් එකකට ගියාම හිතන්න ඔයාලා අඳුරන්නේ නැති රෙස්ටොරන්ට් එකකට යනවා. ඒ කියන්නේ කවදාවත් ගිහිල්ලා නැති රෙස්ටොරන්ට් එකකට යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් අහන්න ඒ වේටර්ගෙන් ඔයාලා අහනවා what do you recommend? What do you recommend? ඔයා මොනවද recommend කරන්නේ? ඔයා මොනවද කියන්නේ මට ගන්න කියලා. ඒ කියන්නේ එයාගෙන් අපි සජෙෂන් එකක් ගන්නවා, යෝජනාවක් ගන්නවා මෙන්න මේ දේ කන්න කියලා. මොකද අපි මේකට කලින් ඇවිල්ලා නැති නිසා අපිට මේකේ තියෙන කෑම ගැන, ෆුඩ් අයිටම්ස් ගැන, ඩ්‍රින්ක්ස් ගැන මුකුත් දැනුමක් නැහැ. ඒ නිසා අපි වේටර්ගේ උදව් අරගෙන එයාගෙන් අහනවා what do you recommend? ඔයා මොනවද recommend කරන්නේ මට ගන්න කියලා. ඊට පස්සේ තව වෙලාවකදී වේටර් අහන්න පුළුවන් ඔයාලගෙන් what do you want for a drink? කියලා. ඔයාලා drink එකක් විදිහට මොනවද ඕන? What do you want for a drink? ඔයාලට එතකොට කියන්න පුළුවන් a milkshake or a mango smoothie or anything that you wish. ඊට පස්සේ what would you like to have for your dessert? What would you like to have for your dessert? ඔයාගේ dessert එක විදිහට ඔයා ගන්න කැමති මොනවද? ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් ice creams, a chocolate cake, a cheese cake. ඔය විදිහට ඔයාලගේ කැමැත්ත කියන්න පුළුවන්. දැන් මේ හැම item එකක්ම වේට ගෙනහලා ටේබල් එකකින් තියෙනකොට එයා කියයි here you are. ආ මෙන්න කියලා සර්ව් කරනවනේ. දැන් හිතන්න ඔයාලා අම්මට කියනවා බත් එක බෙදලා ගෙනත් දෙන්න කියලා. ඊට පස්සේ අම්මා ආ මෙන්න ගන්න කියලා බත් එක දෙනවනේ. එතකොට අන්න ඒකට අපි කියනවා here you are. Here you are. ආ මෙන්න ගන්න. Here you are. ඊට පස්සේ මේ phrase එක බලන්න. Is there anything that I can help you with? Is there anything that I can help you with? තව මොනවා හරි මට ඔයාලා වෙනුවෙන් කරන්න දෙයක් තියෙනවද? Is there anything that I can help you with? මට ඔයාලා වෙනුවෙන් ඔයාලට කරන්න උදව්වක් මොනවා හරි තියෙනවද? වෙයිට අහනවා. එතකොට ඔයාලට කියන්න පුළුවන් ඔයාලට වෙන මුකුත් ඕඩර් කරන්න ඕන නැත්තම් ඔයාලට කියන්න පුළුවන් no thanks. නෑ ස්තුතියි. හිතන්න දැන් යාළුවෝ දෙන්නෙක් එක්ක වගේ ඔයාලා රෙස්ටොරන්ට් එකකට ආවා. එතකොට ඔයා ට්‍රීට් එකක් දුන්නා යාළුවට. ඔයා අහනවා යාළුවගෙන් how do you feel about the dish? එහෙමත් නැත්නම් how do you feel about your dish? How do you feel about your dish? ඔයාගේ dish එක ගැන මොකද හිතන්නේ? කියන්නේ කොහොමද රසද කියලා තමයි අපි මෙතනදී අහන්නේ. ඊට පස්සේ එයාට අවශ්‍ය නම් කියන්න පුළුවන් everything is fantastic. Everything is fantastic. හැමදේම නියමයි. Everything is excellent. එහෙමත් නැත්නම් everything is fantabulous. ටිකක් exaggerate කරනවා නේද? හරි. එහෙම ඕනේ. Everything is fantastic. එහෙමත් නැත්නම් everything is excellent. ඊට පස්සේ අපිට තව මේක exaggerate කරනවා නම් තව ටිකක් වර්ණනා කරනවා නම් මේ meal එක ගැන අපිට කියන්න පුළුවන් this is the most scrumptious milkshake ever. This is the most scrumptious milkshake ever. මේක තමයි මට හම්බුණු excellentම milkshake එක. Scrumptious කියලා කියන්නේ excellent කියන අදහස. සුපිරි. කියන්නේ මේක තමයි මම බීපු සුපිරිම milkshake එක කියලා කියනවා. ඊට පස්සේ ඔයාලා order කළා ඔයාලා කාලා හැමදේම ඉවර නම් ඔයාලට පුළුවන් restaurant එකේ ඉන්න waiterට කියන්න excuse me can I have the bill please? Can I have the bill please? Excuse me. Can I have the bill please? මේ වගේ ස්ථානයකට ගියාම ඔයාලා polite වෙන්න ඕන. එකපාරට restaurant එකේ waiterට කතා කරනකොට can I have the bill please? එහෙම කිව්වහම අපිට කිසිම politeness එකක් නැහැ වගේ නිසා අපි excuse කරන්න ඕන. Excuse me. Can I have the bill please? Excuse me. Can I have the bill please? ඊට පස්සේ waiter කියයි I'll be right back. මම ඉක්මනට ගිහින් bill එක අරන් එන්නම්. I'll be right back. ඊට පස්සේ waiter here's your bill කියලා දෙයි. මේ තියෙනවා වගේ bill එක. Thank you කියලා ඔයාලට යන්න තියෙන්නේ. හරි. මට පුංචි words දෙකක් ඔයාලට මේකෙදි අනිවාර්යයෙන්ම කියන්න ඕන. starter. ගොඩක් මේ වචන අපිට රෙස්ටොරන්ට් එකකට ගියාම ඇහෙනවා starter එකක් කියලා කියන්නේ මොකක්ද? මේ starter එක sometimes act as an appetizer. මේක appetizer එකක් විදියටත් සමහර වෙලාවට වැඩ කරනවා. ඒ කියන්නේ අපේ කෑම රුචිය වැඩි කරවන්න අපේ ඕඩර් කරන කෑමට කලින් දෙන පුංචි dish එකකට අපි කියනවා starter එකක් කියලා. එහෙමත් නැත්නම් appetizer එකක් කියලා කියනවා. ගොඩක් වෙලාවට starter එක විදියට දෙන්නේ appetizer එකක්. අපේ කෑම රුචිය වැඩි කරන පුංචි dish එකක්. A small quantity of food that is served as the first course of a meal. ඒ කියන්නේ අපේ
අපි ඕඩර් කරනවානේ මීල් එකක් මොනවා හරි මෙන්න මේවයි fried rice fried chicken ඔය ඕඩර් කරනවා මේට කලින් අපිට පුංචි සුප් එකක් වගේ ලැබෙනවා මොනවා හරි ස්ටාර්ටර් එකක් පුංචි ඇපටයිස් එකක් දෙනවා අපිට කැම රුචිය වැඩි කරගන්න. මේකට අපි කියනවා ස්ටාර්ටර් එකක් කියලා ස්ටාර්ටර් එකක්. එහෙමත් නැත්නම් ඇපටයිස් එකක් කියලා කියනවා. ඊට පස්සේ බලමු අපි තව වචනයක් තියෙනවා side dish කියලා. side dish කියලා ගොඩක් වෙලාවට කියන්නේ හිතන්න ඔයාලා මොනවා හරි ගොඩාක් කටු තියෙන මාළු జాතියක් කනවා ගෙදරදී. හරි ඒ වගේ වෙලාවට ඔයාලා අම්මට කියනවා නේද මේ පොඩි මේ මට පිඟානක් ගෙනත් දෙන්න එහෙම නැත්නම් පොඩි තස්සිමක් ගෙනත් දෙන්න මේ මාළු කටු ටික දාන්න. මොකද පිඟානේ තියාගන්න කම්මැලි වගේ නිසා එහෙම වුණාම එහෙම කියනවනේ නේද? හරි ඒ වගේ එකකට side dish එකක් කියලාත් කියනවා. හැබැයි ගොඩක් වෙලාවට අපි side dish එකක් කියලා පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ දෙයකට. A food served separately along with the main menu. එහෙමත් නැත්නම් main dish. main dish එකත් එක්ක වෙනම හම්බෙන ඔයාලට මොන හරි dish එකක් මොන හරි පුංචි කෑමකට අපි කියනවා side dish එකක් කියලා. දැන් උදාහරණයක් විදිහට සමහර රෙස්ටොරන්ට් වල අපි ගත්තාම හිතන්න සබ්මැරින් එකක් එහෙමත් නැත්නම් chicken burger එකක් වගේ ගත්තාම ඔයාලට මොන හරි chips ටිකකුයි sauce වර්ග ටිකකුයි හම්බෙනවා. අන්න ඒ වගේ එකකට ඒ chips ටික පොඩක් වෙනමනේ තියෙන්නේ separate කරලානේ. ඒ වගේ දෙයකට අපි කියනවා side dish එකක් කියලා. So guys, I hope you enjoyed the lesson. ඉතින් මේකෙදි ඔයාලට හම්බුන vocabulary මේ sentences නිතරම restaurant එකකට ගියාම ඇහෙන වචන natives ලා නිතරම භාවිතා කරන phrases. ඉතින් අමතක කරන්න එපා. මේව හැමදාම ඔයාලා practice කරන්න. නැත්නම් මේවා අමතක වෙලා යයි. English වලට ආස කෙනෙක් නම් busy කියලා දෙයක් නැහැ. මොන වෙලාවෙ හරි ඔයාලට මේ phrases භාවිතා කරන්න පුළුවන්. So bye guys, lots of love for you.